Hello friends, இன்னைக்கு நம்ம மினி வேர்ல்ட் மல்டிவாக்ல வெசாக் ஃபெஸ்டிவலை முன்னிட்டு வெசாக் கூடு ஒன்று செய்கிறது எப்படின்னு சொல்லி தான் பார்க்க போகிறோம். அதாவது சுழலக்கூடிய வெசாக் கூடு ஒன்று செய்கிறது எப்படின்னு சொல்லி தான் பார்க்க போகிறோம். இந்த வெசாக் பண்டிகையை கொண்டாடுற நம்ம சகோதர மொழியினர்களுக்காக இந்த வீடியோவை டெடிகேட் பண்ணுறேன். आयबोन यालुवने मिनी वर्ल्ड मल्टीवर्क यूट्यूब चैनल लगे सादरें पिलिगन्නවා අද අපේ YouTube channel එකේ බලන්න යන්නේ කුඩා කැරකෙන වෙසක් කුඩුවක් හදන්නේ කොහොමද කියලා. වෙසක් කුඩුවට විදුලිය සපයාගන්නේ කොහොමද කියලා, ඒ වගේම කැරකෙන වෙසක් කුඩුවේ කැරකෙන කොටස කොහොමද අදාගන්නේ කියලා මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ කැරකෙන කොටස අදාගන්න අපිට මෝටර් එකක්, රබර් බෑන්ඩ් එකක්, ඉවත දාන බෝතල් මූඩි එකක්, වයරින් බට කෑලි කීපයක්, DVD ඩිස්, ඒ වගේම බල්බ් LED බල්බ් නම් වඩාත් හොඳයි, වාහනවල යූස් කරන රේසර් එකක්, වයර් කෑලි ටිකකුයි, ඒ වගේම ලෑලි කීපයකුත් මේ කැරකෙන කොටස අදාගන්න ඕනි වෙනවා. මුලින්ම මේ වගේ ලොකු ලෑල්ලක් අරගෙන ඒකට කාඩ්බෝඩ් කෑල්ලක් අලව ගන්නවා. ඊළඟට අපි ගත්තු මෝටර් එක මේ ආකාරයට ලෑල්ලට අයි කරගන්නවා. ඊළඟට ප්ලාස්ටික් බෝතල් මූඩියක් අරගෙන බටේ ප්‍රමාණයට සිදුරක් කපා ගන්න ඕනේ. කපාගත්තු කොටස් ටික මේ ආකාරයට අලව ගන්න. ඊළඟට ලෑලි කොටස් පාවිච්චි කරලා මේ ආකාරයට ස්ටෑන්ඩ් එකක් හදාගන්න. මේ විදියට තාඩු වලින් පටි දෙකක් කපා ගන්න. වයර් දෙක දාගන්න පුළුවන් විදියට ප්‍රධාන බටයේ මේ ආකාරයට සිදුරු දෙකක් දාගන්න.
අපි බලන්නේ වෙසක් කුඩුවට කරන්ට් කනෙක්ෂන් එක දෙන විදිය. කැරකෙන වෙසක් කුඩුවේ කැරකෙන කොටසයි ඒකට කොහොමද විදුලිය සපයන්නේ කියන කරුණු දෙක ඊළඟ වීඩියෝ එකේ කොහොමද වෙසක් කුඩුව අදාගන්නේ ඒ වගේම අදාගත්තු වෙසක් කුඩුව කොහොමද මේ කැරකෙන කොටසට සවි කරගන්නේ කියලාත් බලමු.